අද දින දිව්‍ය සත්ප්‍රසාද වන්දනාව ඔබ වෙත ගෙනීමට හැකිවන්නේ දෙවිපියනන් වහන්සේගේ ආශිර්වාදයන් ලද ආදරණීය පවුලක් විසින් සැපයූ බැතිබර දායකත්වේ නිසා වෙනි. ඔබේ මගේ ජීවිතය මේ ජීවිතේ සෑම වරප්‍රසාදයක්ම ලබා දුන් ජේසුස් සමිඳුන් දැක ගන්නට ඒ ජේසුස් සමිඳුන් පුදන්නට නමස්කාර කරන්නටයි අද දවසේ මේ මොහොතේ අපි මේ ආකාරයෙන් එකතු වෙන්නේ दिव्य प्रसाद सामिंदुन वेत अपे एस देख यो मुकरला अपे मुल जीवितेम स्वामी वहंसेट बार देमीन उन वहंसे तेक मे गमने अन्न टापि उत्साह कर सप्रसाद सामिंदुन वेत अपे जीवितेम अपि ओप्पु करमु उन वहंसे टापे जीविते बार देमु योग मिसुलु मोहताक निहांडव उन वहन सेट कियम मिसा प्रसाद वंदनावतुल अपट कता करन वहन से की पानी विडिये तेरुंगान अपट शक्तिय देन उन्वहंसेगे वाचने तेरुम्गेन स्वामी वहंसेगे वाचने तुलापगे जीवित गोडन गागान्नट शक्ति मे मोहत वंदनावे प्रशंसावे मोहतक पमनक निमे मेनहि किरीमे भावनावे मोहतक बवटद आशीर्वादे हा वरप्रसादे मोहतक बावटद पत्करन लेस स्वामी वहंसेगें इल्लासिटिम देववाचनेन पोषणे वान्नट
सप्रसादे समिदुन्गे आशिरिन वादेन पोहोसत्वान्नट ओबमा तोरागत बेवीन ओबमा खेंदवु बेवीन अपि स्वामीन वहन्सेट स्तुति कियमु बहु दिनेक बहु वेडकटयुतु वल बहु राजकारी वल मे मोहते नियलेद्दी स्वामीन वहन्से ओबव माव खेंदवल तियेनवा ये जीवमान स्वामी वहांसे इदिरियेट पेमिनेन्नट उन्वहांसेगे वाचनेय मेनेहि करन्नट भावना करन्नट उन्वहांसेगेम आशीर्वादे लबान्नट मेयाई भाग्यवंतकम मेयाई ओबमा लेबू वासनावंतकम आशीर्वादे स्वामी वहांसे समग मे खाले गत करान इंसा मगे दैस मगे दैत मगे देपा मगे हिस मगे वाचन मगे सित्तुविली स्वामी वहन्सेव नमदिन स्वामी वहन्सेट जीवमान क्रिस्तुन वहन्सेट वंदना करन मे मोहते अपि स्वामी वहन्सेगे श्री वचनेट सवन देमु देव वचने निरंतरेन ओबमा ओन वहन्सेगे फणिविडे वेत गेन यन बेविन अद दवसेदी पिशुद्धो मतयुतुमागे शुद्धो सुविशेषय पदनम करगेन उन वहन्सेगे फणिविडे तेरुम गन्नट उत्साह करम मतयुतुमागे शुद्धो सुविशेषय एकलोस्वन परिच्छेदे विसिपहे सिट तिह दक्वा वागांति यवस्तावेदी जेसुस्वांसे उत्तर देमीन में सेवा दालसेक स्वर्गेतात पोलवतात स्वामीन वन प्यानन वहांस बोहांसे में खारुनु पैनवतुन हां ननवतुन केरेन आवरने कोट बालेंट अनावरने कलहेन ओबट तुतिपुदेमि एसे पियानिनी ओबोहांसेट प्रियमनापयमे मागे पियानन वहांसे सियल्ल मट पवरा दी एत पियानन वहांसे हेर अन किसिवेक पुत्रयानन नोहांदुनति पुत्रयानन हा पियानन वहांसे एलिदरव किरीमट पुत्रयानन विसिन तोरागन लेबू यमिक वेद ओहु हेर अन किसिवेक पियानन वहांसे नोहांदुनति वेहेसवन बार उसुलन सियालनी मावेतेन माम ओबट सहाने देमी मा गुणवात मुर्दु निहतमानी केनेकुवन बेविन मागे वियगहा करटगेन मागे निगन गान एविट ओबट सहाने लेबेनुएत मागे वियगहा पहासुय मागे बारद सहल्लुद आदर सहोदर सहोदरियनी मे वचन मिसुद्धो सुविशेषे अपि अहंगन दुनु वचन अपि जीवितर गोडाक संबंध वचन विशेषेन्म वेहेसवन बारउसुलन सियल्लेनी मावेतेन्न मम ओबट सहानी देमी कियन कृष्ण वहन्सेगे मे वचन अपि जीवितर गोडाक किट्टुई जीवित लंगाई इनिशाई अद दवसी तपि सप्रसादे समिदुन सोयागने अभे जीवित प्राश्न घटलो अभियोग वेहस खारी अद्दक एवगेम विविधवु पापे अंतु अपगे जीवित हिरवेलाती अभि स्वामी वहां से सोयागने ये गैलवीम ये सुय सहने उद्वहन से तुल तिबिन भाव विश्वास करण निशाई उन्हांस के वाचन खावदावत वेना स्वेन्नी नह उन्हांसे पहदिलिव कीवा वेहस वेन बारउतुलन सियल्लेनी मावेतेन माम ओबट सहानेय देनवा ये सहानेय सुय अद्दकिन्नटाई अद दवसित अपि उन्वहांसे सोयागेन आवे क्रिसुन वहांसेगे सहानेय अनिवार्यय उन्वहांसे ये सहानेय अपिट लबा देनवामाई
නමුත් ඔබේ මගේ සමහර විට අත්දැකීම තමයි මේ මොහොතේ ඔබේ ජීවිතයේ අත්දැකීම වෙන්නත් පුළුවන් අපේ යාඥාවට පිළිතුරු ලැබෙන්නේ නැහැ වගේ දැනෙන එක අපේ යාඥා ස්වාමීන් වහන්සේට ඇහෙන්නේ නැහැ වගේ හිතෙන එක ඔබමා බලාපොරොත්තු වන සහනය සැනසීම ප්‍රමාද වීම කල්යාම මේ නිසාම සමහර විට කලකිරීමක් දුකක් වේදනාවක් තුල මේ මොහොතේ ඔබ සිටින්නට පුළුවන් එහෙම සිටින අයෙක් වෙන්නට පුළුවන් එහෙම යම් කිසි ප්‍රශ්නයක ගැටලුවක සිටින පවුලක් වෙන්නට පුළුවන් අනේ විට අපිට හිතට දැනෙනවා ස්වාමින් වහන්සේ ජීවමාන ක්‍රිස්තුන් වහන්සේ ප්‍රකාශ කරද්දී වෙහෙස වෙන බර උසුලන දුක් විඳින රෝග පීඩාදීන් පෙළෙන ඔබ මා වෙත එන්න මම ඔබට සහනය දෙනවා කියලා ඇයි මට ඒ සහනය නැත්තේ ඇයි ඒ සැනසීම මට මගේ පවුලට අයිති නැත්තේ දවසක් එක්තරා කාන්තාවක් පැමිණ කියනවා ස්වාමිනී මගේ විවාහ ජීවිතයේ විවිධ ප්‍රශ්න ගැටලු පැමිණුණා එකට හේතු වුණේ මගේ ශරීරයේම තිබෙන ආබාධයක් අසනීපයක් නිසාම ස්වාමින් වහන්සේ හොයාගෙන ගිහිල්ලා ස්වාමින් වහන්සේට කිව්වා මගේ මේ ශරීරයේ තිබෙන අසනීපයේ රෝගී තත්ත්වයේ සුව කර දෙන්න මේ පෞල් ප්‍රශ්නයක් දක්වාම දිග්ගහෙන මට්ටමකයි තියෙන්නේ සතියක් එකමාරක් ගත වුණා ශාරීරික රෝගී භවයේ කිසිම වෙනසක් නැහැ කිසිම සහනයක් සුවයක් අත්දැකේ නැහැ නමුත් ස්වාමින් වහන්සේ කෙරෙහි මේ ගැඹුරු විශ්වාසය තුල නැවතත් ගිහිලා කියනවා පියාණෙනි ජේසුස් සමිඳුනි මගේ රෝගය සුව වෙන්නේ නැත්නම් අවම වශයෙන් මේ රෝගය නිසා හටගෙන තිබෙන මගේ පවුලේ ප්‍රශ්න පවුලේ ගැටුම් निराකරණය කරලා දෙන්න බොහොම විශ්වාසයෙන් ගෙදර එනවා සතියක් එකමාරක් සති දෙකක් ගත වෙනවා ඒ ගැටුම් මේ ලෙසමයි නමුත් මේ කාන්තාව විශ්වාසයේ ගමනක් යන නිසා නැවත ස්වාමින් වහන්සේ සොයාගෙන ගිහිලා කියනවා මගේ රෝගයට උත්තරයක් නැහැ සුවයක් නැහැ මගේ පවුලේ ප්‍රශ්නයට විසඳුමක් නැහැ ස්වාමිනී මේ ප්‍රශ්නේ ඇති වෙන්න හේතුව මගේ ස්වාමි පුරුෂයා මගේ මේ රෝගී තත්ත්වයේ දෙස බලන ආකාරයයි එනිසා ඔහුව වෙනස් කරන්න ඔහු මා දෙස මාගේ රෝගී තත්ත්වයේ දෙස බලන ආකාරය ඔහුගේ දෙමව්පියන් මා දෙස බලන ආකාරය වෙනස් කරලා දෙන්න ඒක තමයි විසඳුම මගේ පවුලේ ප්‍රශ්නයට බොම විශ්වාසයෙන් ගෙදර ආවත් නැවතත් උත්තරයක් නැහැ පිළිතුරක් නැහැ ප්‍රශ්න එහෙමමයි රෝගී තත්ත්වයත් එලෙසමයි නැවතත් මේ කාන්තාව ස්වාමින් වහන්සේ වෙත ගිහිලා කියනවා පියාණෙනි රෝගී තත්ත්වයේ එලෙසමයි පවුලේ ප්‍රශ්න එහෙමමයි ස්වාමි පුරුෂයා ඔහුගේ පවුලේ මාදේශ බලන හැටි එසේමයි මට නම් තේරෙන්නේ නැහැ නමුත් මං විශ්වාස කරනවා ඔබ වහන්සේ තුල සහනය සැනසීම තිබෙන බව නිසා පියාණෙනි මට කියලා දෙන්න ඔබ වහන්සේ මට මොනවද කරන්න කියන්නේ ඔබ වහන්සේගේ සහනය සැනසීම අයිති කරගන්න මම මොනවද කරන්න ඕනි කියලා මට කියලා දෙන්න ගෙදර පැමිණෙනවා දවස් දෙක තුනක් යනකොට කවදාවත් ස්වාමීන් වහන්සේගෙන් බලාපොරොත්තු නොවූ විසඳුමක් තමයි illu විසඳුම නෙමෙයි වෙනත් ආකාරයේ විසඳුමක් මේ කාන්තාවට ලැබෙනවා තමන්ගේ ප්‍රශ්නවලට අදර සහෝදර සහෝදරියනි සමහිත ඔබේ මගේ ජීවිතේත් මේ අත්දැකීම තියෙන්නට පුළුවන් ඇත්ත මේ අත්දැකීම තුල ජීවත් වෙන කෙනෙක් වෙන්න පුළුවන් මේ මොහොතේ මේ දවස්වල මේ කාලය තුල ස්වාමීන් වහන්සේගේ සහනය ඇයි අපිට එකවර අත්දකින්න බැරි දේව වචනේ අපි ගැඹුරින් මෙනෙහි කරද්දී ස්වාමීන් වහන්සේ තමන්ගේ සහනය සැනසීම අපට පොරොන්දු වෙනවත් එක්කම තවත් වගන්ති දෙකක් ප්‍රකාශ කරනවා ඒ වගන්ති දෙක මෙනෙහි කරන්න ඉස්සෙල්ලා අපි අද ලෝකයේ ඉදිනදා සමාජයේ ප්‍රකාශයන් ගැන දැක්කොත් විශේෂයෙන්ම වෙළඳ දැන්වීම් මුද්‍රිත මාධ්‍ය වේවා විද්‍යුත් මාධ්‍ය වේවා වෙළඳ දැන්වීමක බොහෝ වෙලාවක සඳහන් වෙනවා මෙන්න මේ දේවල් ඔබ මිලදී ගත්තොත් ඔබ අපෙන්
ලබාගත්තොත් මේ මේ සේවාවන් මේ වගේ ප්‍රතිලාභ මේ වගේ මිල අඩු කිරීම් විවිධ දේවල් ඔබට ලැබෙනවා වරප්‍රසාද ලැබෙනවා ඒක ලොකු අකුරෙන් පත්‍රේ සඳහන් වෙනවා නැත්නම් දැන්වීමක සඳහන් වෙනවා ඔය ඕනෑම දැන්වීමක් අරගෙන බැලුවොත් පුංචි තරු ලකුණක් දහලා ඒ දැන්වීමේ පහළ නැත්නම් අවසානයේදී වචන කීපයක් තිබෙනවා වගන්තියක් තියෙනවා සමහරට අපි ඊතරම් ඒ ගැන බලන්නේ නැහැ මොකද්ද මේ තියෙන වගන්තිය එහි සඳහන් වෙනවා කොන්දේසි සහිතයි conditions apply ඕනෑම වෙනද දැන්වීමක් ගත්තොත් අපි මේ දේ දකිනවා නීතිය තුල අපි ඒ කොන්දේසි සහිතයි කියන එක ඊතරම් තකන්නේ නැහැ අර ලොකු අකුරින් තිබෙන අපට ලැබෙන වරප්‍රසාද අපට ලැබෙන ලාභයන් පිළිබඳව තමයි අපි මෙනෙහි කරන්නේ. හැබැයි එහෙම ලබා ගන්න නම් කොන්දේසි යුතු බව එහි සඳහන් වෙනවා. ක්‍රිස්තුන් වහන්සේත් අද ප්‍රකාශ කරනවා වෙහෙසවන බර උසුලන සියල්ලෙනි මා වෙත එන්න මම ඔබට සහනය දෙනවා. හැබැයි මේ සහනය ලබා ගන්න නම් මා කුමක් කළ යුතුද? ඔබ මා මොන ආකාරයෙන් ස්වාමීන් වහන්සේගේ මේ වචනය මෙනෙහි කළ යුතුද? ස්වාමීන් වහන්සේගෙන් ඒ දේ අහමු. මේ ගීතිකාව හා සම්බන්ධ වෙමින් ස්වාමීන් වහන්සේ කෙරෙහි වූ ගැඹුරු විශ්වාසයෙන් ඔබ වහන්සේ තුලයි මට සුවය, ඔබ වහන්සේ තුලමයි මට සහනය, ඔබ වහන්සේ තුලයි මගේ ජීවිතයට මගේ පවුලට සහනය සුවය ලැබෙන්නේ කියන ඒ විශ්වාසය තුල මේ ගීතිකාව හා බද්ධ වෙමින් අපි ස්වාමීන් වහන්සේ ඉදිරියේ අපේ ජීවිත බාර දෙමු. ස්වාමීන් වහන්සේගේ සහනය සැනසීම ලබන්න ඔබ මා කුමක් කළ යුතුද යන්න අපට කියා දෙන්න කියලා මේ ගීතිකාවත් එක්කම අපි ස්වාමීන් වහන්සේට කන ලව් කර සිටිමු.
ජීවිතයට මගේ හදවතට සුවය සහනය ස්වාමින් වහන්සේගෙන් ලබන්නට ඔබ මා කුමක් කළ යුතුද අද මෙනෙහි කරන දේව වචනේ ස්වාමින් වහන්සේ පැහැදිලිව ප්‍රකාශ කරනවා වෙහෙසවන බර උසුරන සියල්ලෙනි මා වෙත එන්න මම ඔබට සහනය දෙමි මා ගුණවත් මුර්ධු නිහතමානී කෙනෙකු වන බැවින් मागे वियगहा करट गेन मागेन इगन गान ओब मा कुमाक कले इतुद स्वामी वहन से अपट कियनो पलवेनी दे मागे वियगहा करट गान एना मगे कैमत्त मगे सलस्म बार गान देविनी कारणे मागेन इगन गान एवीट ඔබට සහනය ලැබෙනු ඇත හරි පැහැදිලි සුද්දෝසු විශේෂී තුල ඒ විට මේ කාරණා ඉටු වූ පසු ඔබට ඔබ බලාපොරොත්තු වන සුවය සහනය ලැබෙනවා එන සුව සහනය ලබන්න නම් මා පළමුව කළ යුතු වන්නේ කොමක්ද ස්වාමින් වහන්සේගේ වියගහ උන්වහන්සේගේ සැලැස්ම උන්වහන්සේගේ කැමැත්ත බාර ගැනීමයි උන්වහන්සේගෙන් ඉගෙන ගැනීමයි අපි පෙර භාවනා කළ සත්‍ය සිදුවීම තුල කාන්තාව මුලින් ගිහිලා කිව්වේ තමන්ට ඕනි දේ බොහෝ වෙලාවට අපේ ආඥාව වෙන්නේ එහෙමයි අපි ගැඹුරින් හිතලා බලමු මට අවශ්‍ය දේ මට අවශ්‍ය සහනය මට අවශ්‍ය ආකාරයට මෙන්න මේ දිනේ මේ ආකාරයෙන් මේ විදියට ලබා දෙන්න අපි ස්වාමින් වහන්සේගේ සැලැස්ම බාර ගන්නවට වඩා ओबे मगे सैलस्म स्वामीन वहन सेट देनवा दीला कीनो मेके इटु करला देन अपी जेसु सामिन्दुन्गे निगन गान्नो अट वाडा बहुला अट करने मुकाद अपी स्वामीन वहन सेट उगान्नान्ने यान प्याने नी मगे प्रश्नेट विशंदुम मेकाई मगे प्रश्नेट हेतु मेयाई कांताव गेला कीवे स्वामी पुरुषिया हितन हैटी तमाई मेकट हेतु इनसा हितन हैटी वेनास करला देन एतकोट पौले प्रश्न विसेंदेनवा स्वामी उन्वहांसे किवी उन्वहांसे की निगन गान हबे ओबे मगे आज्ञाव गोडक वेलावट गत्तोत अपी अपे सलस्म उन्वहांसेट दीला कियनवा मे इटु कर देन्न मेन्न मे वेलावे मेन्न मे आकारयट वगेम ओबे मगे आज्ञाव बोहो वेलावट उन्वहांसेट इगेन्वीमा हरियर उन्वहांसे मन गैन ओब गैन अपे पौल गैन अपे असनीप गैन मुकुत्म दान्ने नह इन समन सियल्ल कियला देनवा මේ ප්‍රශ්නේ මුල පටන් ගත්තේ මෙහෙමයි මේ අසනීපයේ මෙහෙමයි මේ වෛද්‍යවරයා මෙහෙම කියනවා මේකට මේ විදියට වියදම් වෙනවා මේ විදියට පරීක්ෂණ කරන්නට ඕනි අපි උන්වහන්සේට උගන්වන්නට යනවා ඒ නිසා අපේ සහනය සැනසීම ප්‍රමාද වෙනවා ඒකාන්තාව හතරවෙනි පාර ගිහිලා තමයි කිව්වේ පියාණෙනි සුවය ලබන්න මා කල යුතු වන්නේ කුමක්දයි මට කියන්න මේ සහනය ලබන්න මම මොනවද කරන්න ඕනි කියලා මට කියලා දෙන්න. ඒ කියන්නේ මට උගන්වන්න මම ඉගෙන ගන්න ලෑස්ති. අන්න ඒ විට ඒ කාන්තාව බලාපොරොත්තු වුණු සුවය සහනය සහනය නෙමි. දෙවියන් වහන්සේ කවදාවත් හිතපු නැති විදිහේ උත්තරයක් තුලින් සහනය සැනසීම ලබා දුන්නා. එසේනම් ආදර සහෝදර සහෝදරියනි පැහැදිලි.
ඔබට මට සුවය සහනය ජේසු සමිඳුන්ගෙන් ලැබෙනවා ලැබෙනවාමයි ස්ථිරයි උන්වහන්සේගේ වචන වෙනස් වෙන්නේ නැහැ වෙහෙසෙන බර උසුලන දුක් විඳින හැම කෙනෙකුටම උන්වහන්සේ සහනය ලබා දෙනවා නමුත් පළමුව උන්වහන්සේ කියනවා මාගේ විය ගහ මගේ සැලැස්ම මගේ කැමැත්ත බාර ගන්න මාගෙන් ඉගෙන ගන්න ඔබ මා කොපමණ දුරට බහැපත් වෙනවද නිහතමානී වෙනවද උන්වහන්සේගෙන් ඉගෙන ගන්න කොපමණ දුරට යටහත් වෙනවද මගේ සැලැස්ම උන්වහන්සේගේ සැලැස්මට මගේ කැමැත්තට වඩා උන්වහන්සේගේ කැමැත්තට අන්න එතනදී ඔබට මට සුවය සහනය ස්ථිරයි අන්නේ සුවය සහනය ස්වාමින් වහන්සේගෙන් පතමු සාද දවසේ මේ ආශිර්වාදයේ ලැබෙන මොහොතේදී ස්වාමින් වහන්සේට කියමු ස්වාමිනිය ඔබ වහන්සේගෙන් ඉගෙන ගන්න මාව බහැපත් කරන්න ඔබ වහන්සේ මට ලබා දෙන සැලැස්ම කැමැත්ත ඔබ වහන්සේගේ වියගහ බාර ගන්න මාව ශක්තිමත් කරන්න අන්න ඒ දේට වෙද්දී ඔබ මා බලාපොරොත්තු වන සුවය සහනය සප්‍රසාදී සමිඳුන් අපට ලබා දෙනවාමයි මේ විශ්වාසයේ තුල ස්වාමින් වහන්සේගේ ආශිර්වාදේ ලබන්න අපි සූදානම් වෙමු වහන්සේ ස්වර්ගයේ පූපය උන්ට දේවා වදාළසේක සෑම ප්‍රබෝධයක් මේ අනංග වී ඇත්තේය යාඥා කරම්හ ජේසුස් ක්‍රිස්තුස් ස්වාමිනී ඔබ වහන්සේගේ දුක් ප්‍රාප්තිය මරණයේ සිහිවීම ලෙස මේ පුදුමාකාර ප්‍රසාද නිදාණය ඔබ වහන්සේ අපට දානය කළසේක් වේද ඔබ වහන්සේගේ ගැලවීමේ ඵල අප සිතට නිතර දැනෙන ආකාරයෙන් ඔබ වහන්සේගේ ශ්‍රී ශරීරයට හා ශ්‍රී රුධිරයට නිසි ගෞරවයෙන් වන්දනාචාර කිරීමටද ඔබ වහන්සේගේ රාජයේ සාමයේ අධ්‍යක්ීමටද අපට වරම් දුන මැන මේ කිවිදී අපගේ ස්වාමින් වන
ජේසුස් ක්‍රිස්තුන් වහන්සේ උදෙසාම අපට ලැබේවා. අද දින දිව්‍ය සත්ප්‍රසාද වන්දනාව ඔබ වෙත ගෙනීමට හැකි වූයේ දෙවිපියනන් වහන්සේගේ ආශිර්වාදයෙන් ලද ආදරණීය පවුලක් විසින් සැපයූ බැතිබර දායකත්වයේ නිසාවෙනි.